කොළඹ නාගරීකරණයෙන් මිදී සුන්දර පරිසරයක මිහිර විඳීමට තිබූ අවස්ථාවන් මිනිස් ක්‍රියාකාරකම් නිසා බිඳෙන් බිඳ අහිමිවන ලකුණු. වර්තමානයේ වන විටදී අපට අසන්නට දකින්නට ලැබෙන්නේ අප ජීවත්වන පරිසරය අප විසින්ම විනාශ කරගන්නා ආකාරයයි. මෙම පරිසර දූෂණ වැළැක්වීමට රජයට හෝ අදාළ රාජ්‍ය ආයතනවලට පමණක් කළ නොහැක්කකි. මෙයට ජනතාවගේ දැනුවත් බව හා කැපවීම අනිවාර්යයෙන්ම අවශ්‍ය වේ. නමුත් ජනතාවට ඒ සඳහා සැබෑ වුවමනාවක් තිබේ දැයි යන්න ගැන ඇතිවන්නේ සැකයකි. මේ ගැන සැලකීමේදී කොළඹ අවට සිදුවන ඉතාමත් දරුණු පාරිසරික දූෂණයක් වෙත අපගේ අවධානය යොමු කරන ලදී. එනම් යටත් විජිත සමයේ මෙරට කොළඹ නගරය හා අවට ප්‍රවාහන අවශ්‍යතා සඳහා සකස් කරන ලද ඇලමාර්ග පද්ධති ආශ්‍රිතව පිහිටා ඇති නේවාසික හා ව්‍යාපාරික ස්ථාන වෙතින් අපජලය පමණක් නොව මල අපජලය පවා මෙම ඇලමාර්ගවලට මුදා හැරීම මගින් සිදුවන ජල දූෂණය සම්බන්ධවයි. මෙම ජල දූෂණය නිසා ඇලමාර්ග දෙපස පදිංචි ජනතාව විවිධ රෝගාබාධවලට ගොදුරු වීම, ඇලමාර්ග ආශ්‍රිතව ජීවත් වන ජලජ ජීවීන් වඳවී යාම, භූගත ජල මූලාශ්‍ර ඉතා බරපතල ලෙස අපවිත්‍ර වීම යන පාරිසරික ගැටලු ඇති වී ඇත. මෙම ඇලමාර්ග අපවිත්‍ර කිරීම ගැන සොයා බැලීමේදී වැල්ලවත්ත සිට නාවල දක්වා කිරුළුපන ඇලමාර්ගයේද, නාවල සිට බත්තරමුල්ල දක්වා කොළොන්නාව ඇලමාර්ගයේද ඇති කිලෝමීටර 12ක පමණ දුර ප්‍රමාණය තුල පමණක් ඇලයුර දෙපස පදිංචිකරුවන් තම මලාපවහන පද්ධති හා අපජලය ඇල වෙතට යොමු කිරීම 600කට ආසන්න ප්‍රමාණයක් නිරීක්ෂණය කිරීමට හැකි විය. මේ සම්බන්ධව ඇලයුර ආශ්‍රිතව ජීවත් වන අයකු පැවසුවේ මෙවන් අදහසකි. ජනාවීර ඇල තෝරන අපි මාළුවෙක්කයි අල්ලගෙන කනවා. අද මාළුවෙක්කත් අල්ලන් කන්න බෑ. නිත්‍යන්තම ජලාවල මේ ඇල. කියන්නේ සමහර නිවාසවල වැසිකිලි වලවලුත් මේ ඇලට හලවලා තියෙනවා. මෙම ඇලමාර්ග ඉඩම් ගොඩ කිරීමේ සංස්ථාව යටතේ ක්‍රියාත්මක පාලිත සමාගමක් වන LRDC මගින් සේවකයන් යොදවා පිරිසිදු කිරීම සිදු කළද එය ප්‍රමාණවත් නොවන බව පෙනී යයි. තවද ඔවුන් වැඩි වශයෙන්ම සිදු කරනුයේ ඇලමාර්ගයේ ඇති ආක්‍රමණික ශාක වර්ග ඉවත් කිරීම පමණකි. මේ සම්බන්ධව පරිසර අමාත්‍යාංශයේ ලේකම් වෛද්‍ය අනිල් ජයසිංහ මහතා දැක්වූයේ මෙවන් අදහසකි. දූෂණය අතින් ගත්තහම වැඩි වශයෙන්ම දූෂණය වන කොටසක් තමයි විශේෂයෙන් ගංගා ඇලදුල ජලාශය. මේ සම්බන්ධව ලංකාව සාමාන්‍ය ජනගණත්වයේ වැඩි රටක් හැටියට අපි දකිනවා මේ නිවෙස් වලින් ඒ වගේම සමහරට හෝටල් වෙන්න පුළුවන් මේ දියවන්නාවේ කොළඹ. ඒ වගේම බේරේ අපි දන්නවා ඇතැම් විට වැසිකිලි පවා මේ අසල තියෙන ජලාශයට යම්කිසි ආකාරයක හැරවීමක් සිදු වෙනවා. සබදාමින් අපට උරුම වී ඇති සුන්දර පරිසර පද්ධතිය රැක ගැනීම අප සැමගේ යුතුකමකි. එම යුතුකම සිතරගෙන කටයුතු කර අනාගත පරපුරටද සුන්දර රටක් ඉදිරි කර දීම අපගේ වගකීමයි.